අයිබෝවන් SLP ට්‍රෆික් YouTube channel එකට සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අලුත් වීඩියෝ එකක් free traffic එක ලබා ගන්න පුළුවන්. හොඳ social media platform එකක් සම්බන්ධව තමයි අදත් කතා කරන්නේ. වීඩියෝ 4ක් දාලා තියෙනවා. ගොඩක් වීඩියෝ ඇත්තටම දාලා නැහැ. වීඩියෝ 4ක් දාලා තියෙනවා. ඒ වගේම තමයි දවස් 3-4කින් වීඩියෝ එකක් දාන්නත් බැරි වුණා. ඉතින් එහෙමනම් ඕගොල්ලන්ට මේ දාලා තියෙන වීඩියෝ ටික බලන්න. වීඩියෝ ටික බලලා ඕගොල්ලෝ වැඩ කටයුතු ටික කරන්න. ඉතින් ඕගොල්ලෝ ඔන්ලයින් ෆීල්ඩ් එක හරහා යම් කිසි දෙයක් ඒ කියන්නේ යම් කිසි බිස්නස් එකක් කරනවා නම් ඕගොල්ලන්ට පුළුවන් ඒ බිස්නස් එකට අවශ්‍ය ට්‍රැෆික් එක ඕගොල්ලන්ට නොමිලේම හදා ගන්න පුළුවන්. ඉතින් සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් 4ක් ගැප් මේ වෙඩික් මීට අමතරව ලයික් එක ඉතින් මේ සම්බන්ධවම වීඩියෝ 4ක් දාලා තිනවා. ඕගොල්ලන්ට මේ වීඩියෝ 4ම බලන්න. ඒ වගේම තමයි තාම ඕගොල්ලෝ SL3 Traffic YouTube channel එක තාම subscribe කරලා නැතිනම් YouTube channel එක subscribe කරන්න. ඒ වගේම තමයි bell button එක all කියලා දාගන්න. වීඩියෝ එකක් දැම්මත් සෑනින් notification එක එනවා. ඉක්මනටම ඇවිල්ලා වීඩියෝ එක බලන්න පුළුවන්. right ඊට පස්සේ අපි ඊළඟ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. SL Imani Guide YouTube channel එකත් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම subscribe කරන්න. මොකද SL Imani Guide YouTube channel එක හරහා affiliate marketing, CPA marketing, print on demand, freelancing මීට අමතරව ඉංග්‍රීසි ටයිපින් මීටත් අමතරව මිනි ජොබ් මේ වගේ ගොඩක් දේවල් කතා කරනවා. ඒක නිසා ඔයගොල්ලන්ට SL Imani Guide YouTube channel එකත් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඒ වගේම තමයි channel එකට ගොඩක් වීඩියෝ දාලා තියෙනවා. විශේෂයෙන්ම affiliate marketing සම්බන්ධ වීඩියෝ ගොඩක් දාලා තියෙනවා. ඒ වගේම තමයි ඉතින් channel එකට SL Imani Guide YouTube channel එකට සතියකට වඩා වැඩි කාලයක් තාම වීඩියෝ එකක් දාගන්න බැරි වුණා. ටිකක් අසනීප තත්ත්වෙන් හිටපු නිසාත් ඒ වගේමයි ටිකක් අර වැඩ කටයුතු තිබුණ නිසාත් right මීට අමතරව තියෙනවා අපේ Telegram group එක. ඉතින් ඕගොල්ලන්ට Telegram group එකට join වෙන්න පුළුවන්. ඉතින් නොමිලේ join වෙන්න Telegram group එකට join වෙනකොට ඕගොල්ලන්ට ඔයගොල්ලන්ගේ හරිම name එකෙන් ඔයගොල්ලෝ Telegram group එකට join වෙන්න. ඒ වගේම තමයි කිසිම පිරමීඩ සම්බන්ධ කිසි දෙයක් group එකේ දාන්න එපා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මේ group එකට ඇතුළත් වෙන්න 100%ක් නොමිලේ. ඒ වගේම මේ group එකට ඇතුළත් වෙලා ඔයගොල්ලන්ට join වෙලා ඔයගොල්ලන්ට online field එක සම්බන්ධව යම් කිසි ගැටලුවක් ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයගොල්ලන්ට උත්තර ලබා ගන්නත් පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලෝ online field එක සම්බන්ධව දන්න කියන කෙනෙක් නම් ඕගොල්ලන්ට යම් කිසි ස්කිල් එකක් තියෙනවා නම් අනිත් කට්ටියත් එක්ක ඕගොල්ලන්ට ෂෙයා කරලා ඒ දැනුම බෙදා හදා ගැනීමේ ඒ කියන්නේ අවකාශයක් මේ group එක හරහා ඕගොල්ලන්ට ලබා දීලා තියෙනවා. right එහෙනම් අද යන් මොකද්ද මේ social media platform එක කියලා බලන්න. අද කතා කරන්නේ local media. ඉතින් මේක thumbnail එකේ දාලා තියෙනවා. ඉතින් local media තමයි අද කතා කරන්නේ. ඔයගොල්ලන්ට Google එකේ search කරන්න පුළුවන්. ඉතින් මහ ලොකු අමාරුවක් නැහැ. ඔයගොල්ලන්ට මේකේ registration එක වෙන විදිහ ගැන කිව්වොත් මම මේක account එකක් create කරලා තියෙන නිසා මේක registration එක වෙන විදිහ ගැන කිව්වොත් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ Twitter account එකක් තියෙනවා. Twitter account එක හරහා ඔයගොල්ලන්ට sign up වෙන්න පුළුවන්. එහෙම නැතිනම් ඔයගොල්ලන්ගේ Google Gmail address එක හරහා ඔයගොල්ලන්ට sign up වෙන්න පුළුවන්. account එකක් create කරගන්න පුළුවන් local media එකේ. ඉතින් ඔයගොල්ලන්ට account එකක් create කරගත්තාම වෙන්න මේ විදිහේ interface එකක් තමයි තියෙන්නේ. right අපි මුලින්ම මේකේ වැඩි කතා නොකර අපි traffic එක බලමු. Simile web එකට ගිහලා traffic එක බලමු. වෙන්න මේ විදිහේ තමයි කියන්නේ මෙතන තියෙනවා global rank එක. ඒ වගේම USA country rank එක තියෙනවා. ඊට පස්සේ category rank එක. ඔයගොල්ලන්ට පේනවා ඇති local media එකේ මේ කාලෙදි ගොඩක් වෙලාවට draw වෙන social media platform එකක්. ඒ වගේම තමයි monthly visitorsලා මිලියන 2.3යි. ඒ වගේම තමයි මෙතන top country පහ ගත්තොත් USA 38.2 ඉන්දියන් UK කැනඩා ඕස්ට්‍රේලියා මේ විදිහට තමයි. ඉතින් අපට පොඩ්ඩක් ඔළුවට මේකෙන් ගන්න පුළුවන් දෙයක් තියෙනවා. ඒක තමයි අපිට මෙතන ඉන්දියන් අයින් කරොත් අනිත් country හතරම හොඳ country හතරක් තියෙන. ඉතින් අපි කරන ව්‍යාපාරය වර්ධනය කරගන්න අපිට local media එක use කරන්න පුළුවන්. right මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් තියෙන. ඉතින් මේක සරල දෙයක් තියෙන. ඉතින් මම මීට කලිනුත්
SLE Money Guide YouTube channel එක හරහා මම මේක කතා කරා. මේකේ තියෙන්නේ ආටිකල් පබ්ලිෂ් කරන්න තමයි තියෙන්නේ. ඉතින් ආටිකල් දාලා ආටිකල් පබ්ලිෂ් කරන්න තියෙන්නේ. විශේෂයෙන්ම මේ වෝකල් මීඩියා එකේ ඇෆිලියේට් මාකටිං කරන කට්ටියට ලොකු සේල්ස් සංඛ්‍යාවක් ලබා ගන්න පුළුවන්. ඇෆිලියේට් මාකටිං හරහා හොඳ ඉන්කම් එකකට යන්න පුළුවන්. මොකද ඒකට හේතුව තමයි ආටිකල් එකක් ලියලා ඒ ආටිකල් එකට ගැලපෙන يعني අපි කොහොමදත් ඉතින් ඇෆිලියේට් මාකටිං කරනකොට ඉතින් ප්‍රොඩක්ට් එකට ගැලපෙන ආටිකල් එකක් තමයි ඉතින් අපි හදාගන්නේ. ඉතින් අපිට පුළුවන් ඒ හරහා ලොකු සේල්ස් ප්‍රමාණයකට ආටිකල් පබ්ලිෂ් කරලා ඒ ප්‍රොඩක්ට් එකට සමාන ඒ ප්‍රොඩක්ට් එකට ගැලපෙන ආටිකල් මේ පබ්ලිෂ් කරලා අපිට පුළුවන් ඒ ආටිකල් වලට ඒ ලින්ක් එක බල්ක් කරලා ලින්ක් කරලා අර මීඩියම් එක වගේම තමයි අපිට පුළුවන් හොඳ සේල්ස් සංඛ්‍යාවක් ලබා ගන්න. ඉතින් ගොඩක් වෙලාවට ඇෆිලියේට් මාකටිං කරන කට්ටියට වගේම තමයි ඊළඟට වෙබ්සයිට් එක බ්ලොග් එක YouTube channel එකක් කරන කෙනෙකුට උනත් ඇත්තටම ඕගලන්ට ෆ්‍රී ට්‍රැෆික් එක ඇද ගන්න පුළුවන් වෝකල් මීඩියා හරහා. රයිට් මේ විදිහට තමයි ඉතින් හෝම් එක තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඉස්සලාම account එක create කරගෙන මෙතන තියෙන top stories තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මෙතෙන්ට ඇවිල්ලා මේක ඇතුලේ තියෙන ආටිකල්ස් මේ පේනවා ඇති. මේකද ගොඩක්ම වෙලා ඒ කියන්නේ ගොඩක්ම ටයිටල් එක දානවානේ. අපි ටයිටල් එකයි ඒ වගේම තමයි මේකට දාන ඉමේජ් එක. ඉතින් ටයිටල් එකයි ඉමේජ් එකයි ඇත්තටම ඒ කියන්නේ මේකට ඇවිල්ලා මිනිස්සෙකුට ඒ ආටිකල් එක කියවන්න පුළුවන් තරම් ඔයගොල්ලන්ගේ ඉමේජ් එකත් ලස්සන වෙන්න ඕනේ. ඒ වගේම තමයි ඔයගොල්ලන්ගේ ටයිටල් එකත් ඔයගොල්ලෝ හරියට ලස්සනට හදා ගන්න ඕනේ. ඉතින් අපි නිකන් ගිහිල්ලා බලමු මොකක් හරි ආටිකල් එකක් ඇතුළත වෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පල්ලෙහාට යන්න පුළුවන්. පල්ලෙහාට ගිහපුවම පස්සේ මේගොල්ලන්ගේ තියෙනවා Facebook group එකක් තියෙනවා. ඒ වගේම තමයි Instagram, Twitter මේ විදිහට තමයි තියෙන්නේ. මේ ඉතින් ඒ වගේම තමයි මේක privacy policy තියෙනවා. මේ ටිකත් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම කියවලා බලන්න. අපි නිකන් මෙතනින් යමු මොකක් හරි ආටිකල් එකක් බලන්න. cats and dog කියලා කියනවා. මේ ආටිකල් එක පොඩ්ඩක් බලමු ගිහිල්ලා. මෙන්න මේ විදිහට තමයි ආටිකල් එක තියෙන්නේ. ඉතින් මේ ආටිකල් එක පබ්ලිෂ් කරපු කෙනා මීට පැය 19කට කලින් තමයි මේ ආටිකල් එක පබ්ලිෂ් කරලා තියෙන්නේ. ඉතින් මේ ආටිකල් එක ගත්තන් පස්සේ ටයිටල් එක උඩින්ම තියෙනවා. ඒ වගේම තමයි මේක ෂෙයා කරන්න පුළුවන්. ලින්ක් එක කොපි කරගන්න පුළුවන්. Facebook Twitter හරහා ෂෙයා කරන්න පුළුවන්. ඉතින් report කරන්න පුළුවන් ආටිකල් එකට. ඉතින් නොවද ඒ කියන්නේ වැදගත්කමක් නැති දේවල් දාන්න එපා. එහෙම වුණොත් ඕගොල්ලන්ගේ වෝකල් මීඩියා account එක නැති වෙයි report වැදිලා. ඒ වගේම තමයි ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ ආටිකල් එකට like කරන්න පුළුවන්, comment කරන්න පුළුවන්. මේ මම අර කිව්ව image එක තමයි මේ තියෙන්නේ. ඉතින් මෙතන මෙන්න මෙතන මේ link එකක් දාලා දෙනවා. ඔයගොල්ලන්ට පේනවාද මේ link එකක් දාලා දෙනවා. මේ බොහෝ දුරට මේ affiliate marketing මොනවා හරි තමයි කරන්නේ. මේ තියෙන ආටිකල් එක. ඉතින් මෙතෙන් දාන්න පුළුවන් අර tag 3ක් දාන්න පුළුවන්. tag 3ක් 4ක් වගේ දාන්න පුළුවන් medium එක වගේම. තාල ඉතින් publish කරන්න තමයි තියෙන්නේ. right ඊටාම simple දෙයක් තියෙන්නේ. ඉතින් මහ ලොකු දෙයක් ඇත්තටම නැහැ. ඊට පස්සේ ඉතින් top stories තියෙනවා, community තියෙනවා, challenges මේ ටික තමයි ඉතින් තියෙන්නේ. මේ ටිකේ resources තියෙනවා, vocal මේ ටික තමයි තියෙන්නේ. ඉතින් මෙතන මේ challenges කියන තැන මෙතන තියෙනවා මේ තරඟ තියෙනවා. ඒ කියන්නේ මේගොල්ලෝ මාතෘකාවක් දෙනවා. මේ මාතෘකාව යටතේ අපිට තියෙන ආටිකල් ලියලා දාන්න තමයි තියෙන්නේ. ඉතින් ඒ ආටිකල් අපිට ලියන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට ඕනේ නම් අපිට ආටිකල් 5 වගේ ෆ්‍රීලාන්සින් ප්ලැට්ෆෝම් එකකින් ආටිකල් ලියව ගන්නත් පුළුවන්. මේ මාතෘකාවට අදාළව ඔයගොල්ලන්ට තියෙන්නේ මේ මාතෘකාවට අදාළව ආටිකල් එකක් ලියලා ඒ ආටිකල් එක දාන්න තියෙන්නේ. ඉතින් එතකොට මේගොල්ලෝ ඒ ආටිකල් එක තෝරලා ඔයගොල්ලන්ට යම් කිසි ගෙවීමක් කරනවා. ඉතින් ඒ වගේම තමයි මෙතන අපි තාම ඉතින් මෙතන ආටිකල් දාලා නැහැ. UI stories තියෙනවා. මෙතන අපි ආටිකල්ස් දාලා නැහැ. ඒ වගේම තමයි අපි මේ දාපු මෙන්න මෙතනින් පෙන්නනවා අපි මේ මෙතෙන්ද දාපු ආටිකල් දවස් 30ක් ඇතුළත ඒ වගේම යනම්මනම් ඔය කතන්දරේ තමයි පෙන්නන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා wallet කියලා තියෙනවා. මෙන්න මෙතනදී වෙන්නේ මෙහෙමයි. අපි දාන ආටිකල් වලට ඒ ආටිකල් බලන ප්‍රමාණය අනුව අපිට පොඩි ගෙවීමක් කරනවා. ඉතින් මෙතනදී පෙන්වන්නේ
අපිට පුළුවන් ඒ කියන්නේ wallet එකක් මොකක් හරි wallet එකක් මෙතෙන් add කරලා මේ අපිට යම් කිසි එන ආදායම ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතනදී ඕගොල්ලන්ගේ මෙන්න මෙතන ඕගොල්ලන්ගේ settings වල ගිහලා ඕගොල්ලෝ settings ටික හරියට හදා ගන්න ඕනේ. ඒ වගේම තමයි your profile වලට ගිහලා ඕගොල්ලන්ගේ profile එක හරියට create කර ගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙතන create story කියන තැනින් තමයි අපිට story එක ලියා ගන්න ඕනේ. ඉතින් අපිට මෙතනදී මෙන්න මේ විදිහට තමයි මුලින්ම ටයිටල් එක දාන්න ඕනේ. ඉතින් අපි ඕනම ආටිකල් එකක් දානකොට ඉතින් ටයිටල් එකක් ආටිකල් එකට තියෙනවා. ඉතින් ආටිකල් එකක් ලියන කට්ටිය දන්නවා. නැත්නම් ඒ කියන්නේ මීඩියම් එහෙම භාවිතා කරන කට්ටිය දන්නවා. ඉතින් මේ ටයිටල් එකක් දාන්න ඕනේ. ඊට පස්සේ මෙතන සබ්ටයිටල් එක දාන්න ඕනේ. ඊට පස්සේ මෙතෙන්ද තියෙන select ඒ කියන්නේ files වලට ගිහිල්ලා ඔයගොල්ලන්ට මෙතෙන්ද image එකක් add කර ගැනීමේ හැකියාවක් තියෙනවා. එතකොට මේගොල්ලෝ මෙතනින් කියලා දෙනවා අප්ලෝඩ් කරනකොට PNG GPG images මෙන්න මේ කියන්නේ මෙන්න මේ pixel ගන්නට මෙන්න මේ ගන්නට තමයි 1280යි 720යි ඒ වගේම MB 5ට අඩු වෙන්න ඕනේ file size එක කියලා මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට image එකක් මෙතන add කරන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ පහළට ඔයගොල්ලන්ට ඒ ආටිකල් එකේ ඉතුරු ටික paste කරන්න පුළුවන්. paste කරලා ඉවරලා ඔයගොල්ලන්ගේ ඒ ආටිකල් එකට ගැලපෙන විදිහට ඔයගොල්ලන්ට පුළුවන් tag 3ක් 5ක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. පාවිච්චි කරලා ඔයගොල්ලන්ට මේ ආටිකල් එක පබ්ලිෂ් කරලා දාන්න තමයි තියෙන්නේ. එච්චරයි තියෙන්නේ මහ ලොකු දෙයක් ඇත්තටම. මේක නෑ. ඊට පස්සේ වෙන්න මෙතන තියෙනවා ඔයගොල්ලන්ට embed වීඩියෝ එකක් මෙතෙන්ට දාන්න පුළුවන්. ඒ කියන්නේ මේ කෝඩ් එක මෙතෙන්ට ගෙනල්ලා paste කරන්න පුළුවන්. ඒක YouTube videos එහෙම YouTube මම අර ඔයගොල්ලන්ට අර කලින් කිව්වා වගේ ඔයගොල්ලන්ගේ YouTube channel එකේ එහෙම පොඩ්ඩක් පිටින් traffic එක ඇදලා ගන්න මේක හොඳ අවස්ථාවක්. ඒ වගේම තමයි අපිට මෙතනින් images තෝරා ගන්නකොට අපිට මෙතන Unsplash එකේ images මෙතන search කරලා තෝරා ගන්න පුළුවන්. මෙතන අපේ article එකට ගැලපෙන images මෙතනින් තෝරලා ගන්න පුළුවන්. තෝරලා අරගෙන ඉවරලා article එක හරියට හදලා title එක subtitle එක images ඊට පස්සේ දාලා ඊට පස්සේ අපේ article එක ලියලා tag ටික දාලා ඉවරලා මෙතනින් save කරන්න තියෙන article එක. ඔච්චරයි කරන්න තියෙන මහ ලොකු දෙයක් ඇත්තටම මේකේ කරන්න නැහැ. මෙතනදී මේ කොපිරයිට් වදින ආටිකල් ගන්න එපා. එහෙම වුණොත් ඕගොල්ලන්ගේ ආටිකල් එකට කොපිරයිට් ඉෂුව එකක් ආවොත් ඕගොල්ලන්ගේ වකල් මීඩියා account එක බොහෝ දුරට සස්පෙන්ඩින් වෙන්න බ්ලොක් වෙන්න තියෙන සම්භාව්‍යතාව වැඩි. ඉතින් ඒක නිසා ඕගොල්ලන්ට හොඳම දේ තමයි ඔයගොල්ලෝ Google එකෙන් ගත්තොත් ඔයගොල්ලෝ මොකක් හරි උදාහරණයක් විදිහට ඔයගොල්ලෝ affiliate marketing කරන කෙනෙක් නම් ඔයගොල්ලෝ මේ Google එකෙන් ගත්තොත් එහෙම නැත්නම් search engine වල තියෙනවනේ. ඔයගොල්ලෝ search engine වල ගිහිල්ලා මොකක් හරි article එකක් ගත්තොත් ඒ article එක එහෙම්මම paste කරන්න එපා. ඔයගොල්ලෝ පුළුවන්ම තරම් ඒ article එක rewrite කරන්න. ඉතින් article එකක් rewrite කරනකොට හොඳම Coilbot එක තමයි හොඳම Coilbot එකෙන් ඔයගොල්ලන්ට article එක rewrite කරන්න. article එක rewrite කරලා ඒ වගේම තමයි algorithm check කරගන්න smallseo.tools.com මෙන්න මේ site එක ඔයගොල්ලන්ට use කරන්න පුළුවන්. මෙන්න මේ site එක මෙන්න මේ විදිහට small SEO tools මෙන්න මේ විදිහට search කරලා ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ site එකක් තමයි එන්නේ. මෙන්න මේ වගේ තමයි interface එක තියෙන්නේ. මෙන්න මෙතනින් algorithm check කරගන්න. ඒ කියන්නේ article එක අනිවාර්යයෙන්ම Coilbot එකට දාලා ඔයගොල්ලෝ article එක rewrite කරගන්න. rewrite කරගත්ත article එක දෙපාරක් විතර වගේ article එක rewrite කරගන්න. මේක නම් මේ free version එක තියෙන free version එක word 125යි මට මතක විදිහට rewrite කරන්න දෙන එකපාරට. ඉතින් ඔයගොල්ලන්ට කෑල්ලෙන් කෑල්ල rewrite කරලා ඔයගොල්ලන්ට notepad එක හරි නැත්නම් Google document එක හරි දාගන්න. Google document එක දාගෙන ඊට පස්සේ ඔයගොල්ලන්ට article එක rewrite කරලා ඔයගොල්ලන්ට පුළුවන් වෙන්න මේ small SEO tools මෙන්න මේ website එකට ගිහලා ඔයගොල්ලන්ට algorithm ටික check කරගන්න පුළුවන්. හරිද? 100%ක් unique article එකක් ඔයගොල්ලන්ට local media එකට දාන්න පුළුවන් නම් ගොඩක්ම හොඳයි. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මෙන්න මේ AI tool එක chat GPT මෙන්න මේ AI tool එකෙන් උනත් ඔයගොල්ලන්ට article හදාගන්න පුළුවන්. ඉතින් මෙතෙන් ඉතින් ඔයගොල්ලන්ගේ product එක අනුව ඒ කියන්නේ affiliate marketing කරනවා නම් ඔයගොල්ලන්ගේ product එක අනුව ඒ niche එකට ගැලපෙන විදිහට ඔයගොල්ලන්ට මෙතනින් මේ පොඩි මාතෘකාවක් දෙන්න තමයි තියෙන්නේ. ඉතින් එතකොට මෙයා AI tool එක ඔයාට ඕනේ article එකක් දෙනවා. ඉතින් ලියලා දෙනවා automatically ලියලා දෙනවා. ඉතින් මේ chat GPT එකෙන් ඔයගොල්ලෝ article එකක් ලියා ගත්තත් ඉතින් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ article එකක් ලියා ගත්තත්
ඔයගොල්ලෝ කෝල් බොට් එකට ගිහලා ආටිකල් එක රීරයිට් කරන්න ඒ වගේම තමයි පැල්ගිරිසම් ටික අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ ගිහලා චෙක් කරලා බලලා වොකල් මීඩියා එකට දාන්න. ඒක ඊටාම වැදගත්. ඉතින් එහෙම කරන්න බැරි නම් ඔයගොල්ලන්ට තව ක්‍රමයක් මම කියන්නම්. අපි PL මිලියන 19ක් එහෙම නැතිනම් ලක්ෂ 190ක් දෙනවා. හරිද? ඉතින් ලක්ෂ 190ක යුනික් ආටිකල් දෙනවා. ඉතින් මේ ඕගොල්ලන්ට මෙතනින් පේනවා ඇති PLR ආටිකල් මෙතන කැටගරි තියෙනවා, ඇනිමල්ස් පෙට්ස් තියෙනවා. ඒ කියන්නේ අපිට ඇෆිලියේට් මාකටිං කරන කට්ටියට ඕනිම ආටිකල්ස් කැටගරි මෙතන තියෙනවා. ඕගොල්ලන්ට පේනවා ඇති යුනික් ආටිකල් මිලියන 19ක් එහෙම නැතිනම් ලක්ෂ 190ක් මෙතන තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට කැමති කට්ටිය ඉන්නවා නම් ඕගොල්ලන්ට ඒ කියන්නේ ආටිකල් හොයාගන්න තේරුම් ගන්න බැයි නම් ඕගොල්ලන්ට හරියට ආටිකල් එකක් ඕගොල්ලන්ට හදාගන්න බැරි කට්ටිය ඉන්නවා නම් ඒ වගේ කට්ටියට රුපියල් 2000ක් කියන්නේ නැත්තම් ඉතින් පොඩි මුදලක්. ඉතින් මිලියන 19ක් ආටිකල් එහෙම නැත්තම් ලක්ෂ 190ක් ආටිකල්ස් තියෙනවා. ඉතින් කැටගරි 30කට වඩා කැටගරි සංඛ්‍යාවකින් ආටිකල් බෙදලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට ඇෆිලියේට් මාකටිං කරන කට්ටියට එහෙම ගොඩක් වැදගත්. විශේෂයෙන්ම health and fitness niche එක තෝරගන්න කට්ටියට, animals pet niche එක තෝරගන්න කට්ටියට එහෙම ගොඩක් වැදගත් මේ ආටිකල්ස්. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ ෆෝන් නම්බර් එකට, මෙන්න මේ WhatsApp හරහා ඕගොල්ලන්ට මෙන්න මේ ෆෝන් නම්බර් එකට 071 425 6038 කියන මෙන්න මේ ෆෝන් නම්බර් එකට මැසේජ් එකක් දාලා ඕගොල්ලන්ට මේ රුපියල් 2000ක මුදල ඩිපොසිට් කරලා ඕගොල්ලන්ට පුළුවන් ලක්ෂ 190ක ආටිකල් ඔයගොල්ලන්ගේම කරගන්න පුළුවන්. ඉතින් වෙන්න මේ ආටිකල් කිසිම බයක් සැකක් නැතුව මීඩියම් එකට, වොකල් මීඩියා එකට ඕගොල්ලන්ට අප්ලෝඩ් කරන්න පුළුවන්. මොකද ඒවා යුනික් ආටිකල්. ඉතින් ඒක නිසා එහෙම ගන්න බැරි කට්ටිය ඉන්නවා නම් ඕගොල්ලන්ට පුළුවන් මම අර කිව්වා වගේ Google එකෙන් හෝ එහෙම නැත්නම් ආටිකල් අපිට ගන්න පුළුවන් සයිට් තියෙනවා. ඒ ආටිකල් ගන්න පුළුවන් සයිට් වලින් ඕගොල්ලෝ ආටිකල් ගත්තට කමන්නේ. අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ මතක් කරලා ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම ආටිකල් එක රීරයිට් කරන්න. ඒ වගේම තමයි පැල්ගිරිසම් ටික චෙක් කරගන්න. එහෙම නැතිනම් ඕගොල්ලෝ වෙන්න මේ වගේ AI ආටිකල් ලියලා දෙන software එකක් පාවිච්චි කරලා chat GPT වගේ AI tool එකක් පාවිච්චි කරලා චෙක් කරගන්න කලින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම ෆුල් බුට් එකෙන් ඔයගොල්ලෝ රීරයිට් කරලා පැල්ගිරිසම් ටික චෙක් කරගන්න. ඉතින් මේක තමයි මට අද කියන්න තියෙන්නේ. වොකල් මීඩියා කියලා කියන්නේ ඇත්තටම හොඳ සෝෂල් මීඩියා, හොඳ ට්‍රැෆික් එකක් ගන්න පුළුවන්. මිලියන 2කට වඩා හොඳ ට්‍රැෆික් එකක් එනවා. ඉතින් ආටිකල් පබ්ලිෂ් කරලා දවසකට පුළුවන් නම් ඔයගොල්ලෝ ආටිකල් 3ක් 5ක් විතර ඔයගොල්ලෝ පබ්ලිෂ් කරන්න හරි ටැග් ටික දාලා නිච් එකට ගැලපෙන විදිහට ඔයගොල්ලන්ගේ වෙබ්සයිට් එක හොවා, බ්ලොග් එක හොවා, එහෙම නැත්නම් YouTube channel එක හොවා, එහෙම නැත්නම් ඔයගොල්ලෝ ඇෆිලියේට් මාකටිං කරනගෙන නම් ඔයගොල්ලන්ට ඇෆිලියේට් මාකටිං මේ ප්‍රොඩක්ට් වලට ඔයගොල්ලන්ට ආටිකල් පබ්ලිෂ් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලෝ ෆ්‍රීලාන්සින් කරනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ ගිග් එක අනුව ඔයගොල්ලෝ දෙන සර්විස් එක අනුව ඔයගොල්ලන්ට ආටිකල් පබ්ලිෂ් කරන්න පුළුවන්. විශේෂයෙන්ම වෙබ් ඩිසයිනින් කරන කට්ටියට එම ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ ගිග් එකට පිටින් ඔයගොල්ලන්ට ට්‍රැෆික් එකක් ගන්න පුළුවන්. එහෙනම් ඉතින් මේක තමයි වීඩියෝ එක. තවත් වීඩියෝ එකක් හම්බෙමු. එහෙනම් ඉතින් දෙනාටම ජය වේවා.